හයි කොහොමද ඉතින් අද ස්මාර්ට්බ්‍රෝ වලින් කියලා දෙන්නේ අපි ගන්න ෆොටෝ එකක් ටිකක් ක්‍රියේටිව් විදියට black and white කරන විදිය. Picsart app එක තමයි අපි මේකෙදි පාවිච්චි කරන්නේ. link එක මම පහලින් දාලා තියෙනවා. add photo වලට ගිහිලා ෆොටෝ එක add කරගන්නවා. දැන් menu එකේ තියෙනවා tools කියලා option එකක්. මේ tools වලින් අපි මේ ෆොටෝ එක crop කරගන්න ඕනේ. දැන් අපි මේ crop කරගෙන මේක apply කරගන්නවා. ආපහු menu එකේ තියෙන effect වලට යනවා. effect වල තියෙනවා B and W කියලා option එකක්. අපි ඒක මේ ෆොටෝ එකට ඇප්ලයි කරගන්න ඕනේ. ඊට පස්සේ අපි ආපහු ඉෆෙක්ට් වලට යනවා. ඒකෙදි ඔයාලට කැමති ඉෆෙක්ට් එකක් කැමති අගයන් දීලා ෆොටෝ එක දිහා බලලා ඇප්ලයි කරගන්න පුළුවන්. දැන් අපි ආපහු tools වලට ගිහිල්ලා adjust වලට යනවා. ඒකෙදි ඒ තියෙන අගයන් වෙනස් කරලා ෆොටෝ එක දිහා බලලා ෆොටෝ එක එඩිට් කරගන්න ඕනේ. දැන් අපි ආපහු menu එකේ තියෙන draw කියන option එකට යනවා. මේකෙදි brush එකේ size එක opacity එක වෙනස් කරලා අපි මේ පසුතලය කළු පාටින් පාට කරගන්න තමයි හදන්නේ. අපි කළු පාට තමයි තෝරගන්නේ. ඔය වීඩියෝ එකේ විදියට ඒ තනින් තැනට අදාළ විදියට opacity එකයි brush එකේ size එක වෙනස් කරගෙන අපි මේ ෆොටෝ එකේ පසුතලය පාට කරගන්නවා. මේ මම වීඩියෝ එකේ කරන විදියට. ෆොටෝ එක zoom කරලා කරගන්න පුළුවන් මේක මේ කරන විදියට. ඉරේසකින් ඔයාලට වැරදුනොත් එහෙනම් මකා ගන්නත් පුළුවන් ආපහු ඔයාලා බ්‍රෂ් එකෙන් පාට කරපු තැන. මොකද දැන් පස්තලේ විතරයි පාට කරන්නේ. ඔයාලට පේන වැඩි පහළ menu එකේ තියෙනවා ෂඩස්ත්‍ර තුනක් වගේ icon එකක්. ඒ ක්ලික් කරනවා. ඒකට ගියාට පස්සේ දන් ලකුණක් එක්ක කොටු දෙකක් තියෙනවා. ඒකෙන් ඔයාලට පුළුවන් empty layer එකක් add කරගන්න. දැන් මේ empty layer එකෙත් ඔයාලා ඒ layer එකේ ඉඳගෙන brush එකට ගිහින් මම ওই තෝරන brush එක තෝරලා ඒකේ size එක opacity එක වෙනස් කරගන්නවා. දැන් මේ වීඩියෝ එකේ වගේ ෆොටෝ එක ඉරක් ඇඳලා ආපහු අපි අර කලින් කියපු layer එක තියෙන icon එකෙන් අපේ layer ක්ලික් කරලා transform දෙනවා. මේ transform වලින් අපි අඳපු ඊට පොඩි ලොකු move rotate කරන්න පුළුවන්. අපි ඒක zoom කරලා touch එක පාවිච්චි කරලා zoom කරගෙන ඒකේ පරිමාණය වෙනස් කරගන්නවා. ඒ කියන්නේ lock කරගන්නවා. ඒකෙන් අපි මූණේ පොඩි shadow එකක් හදනවා dark විදියට. ඔයාලට පුළුවන් layers එක බලා ගන්න වෙලා තියෙන විදිය. දැන් මේක අපි ආපහු transform පාවිච්චි කරලා Taman කැමති පැත්තකට අරන්නවා. ඊට පස්සේ අපි මේක save draft දෙනවා. දැන් අපිට පුළුවන් ආව menu එකට ගිහිල්ලා කැමති effect එකක් දෙන්න කැමති values දීලා. ඊට පස්සේ ඔයාලා ආපහු effects වල blur option එකට යන්න ඕනේ. ඔයාලා කැමති effect එකක් දුන්නට පස්සේ ඒක apply කරලා blur වලට ගියාට පස්සේ ඔයාලට පුළුවන් blur එකේ fade එකේ අගයන් ෆොටෝ එක දිහා බලලා වෙනස් කරලා brush එකෙන් ෆොටෝ එකේ තියෙන කැලල් ඒ තියෙන අඳුරු ගතිය නැති කරගන්න. මම මේ ෆොටෝ එකේ කරන විදියටම.
ඊට පස්සේ අපි මේක ඇප්ලයි කරලා ආපහු ටූල්ස් වලට ගිහින් ඇඩ්ජස්ට් වලින් ෆොටෝ එක එඩිට් කරගන්න මම ඔය වීඩියෝ එකේ කරන විදියට. දැන් අපි මේ ෆොටෝ එක එඩිට් කරගෙන ඉවරයි. මං හිතනවා ඔයාලට පේන නැති ඔයාලගේ කලින් ෆොටෝ එකේ දැන් ෆොටෝ එකේ වෙනස කොහොමද කියලා. ඉතින් යාළුවනේ මං ඔයාලට කියනවා මේක try කරලා බලන්න. ඒ වගේම තමයි මගේ කලින් වීඩියෝස් බලලා නැත්නම් ඒ වීඩියෝස් බලන්න. බලලා ඔයාලගේ අදහස් මට share කරන්න කමෙන්ට් එකක් විදියට. ඒ වගේම මතක ඇතුව මගේ මේ වීඩියෝ එක like කරලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.